ගොඩාක් ග්‍රහයෝ වල සත්ත්ව කොටාස අට ගන්නවා. ඉපදෙනවා කියන්නේ ඒකට. අට ගන්නවා. ඒකේ පෘථුවියේ භූත කොටාස වල ධර්මතාවය. භූත කොටාස ඒක රාශි වීම නිසා ඒ භූත කොටාස වල ප්‍රතික්‍රියාවන් නිසා අතුරු ප්‍රතිඵල නිසා යම් යම් ජීවීන් අට ගන්නවා. ඒ වගේ මේ පෘථුවිය නම් වූ ග්‍රහය පංචභූත කොටාස වලින් ඒක රාශි වීමෙන් අටගත් ජීවි කොටාස වලින් ඊතා දියුණු ගණේ ඉතලා සැලසුම් කරලා කටයුතු කරන්න පුළුවන් ඊතා දියුණු ගණේ ජීවියෙක් තමයි මේ මිනිසයා කියන සත්වයා. ඒ සත්වයා මොනවාරි හේතුවක් නිසා ඒ සත්වයා නිර්මාණය වෙන්න හේතු වෙච්ච ඒ චුම්බක ශක්තිය, ශක්ති පද්ධතිය, ශක්ති විශේෂය මොනවාරි හේතුවක් නිසා ඒකේ ಗುಣ දෙකක් ප්‍රධාන ಗುಣ දෙකක් පිටවුවා. ඒ ශක්තියට ඇද ගැනීමේ, තල්ලු කිරීමේ හැකියාවල් දෙකක් අටගත්තා. ඒ හැකියාවල් දෙක නිසා ඇලීම් ගැටීම් කියලා මානසික ස්වභාවයන් දෙකක් විඥාන අරඹය නිර්මාණය වුණා. ඒ හේතුවෙන් ඒ සත්වයා ඒ චුම්බකත්වයේ තැම්පත් වේ ධාරිතාවට අනුව විශ්ව ශක්තියත් එක්ක ඒ ප්‍රධාන අණුව කියන සිතත් ඒ ප්‍රාණ ශක්තියත් ඇදී ඇදී යනවා. කුඩල්ලේ ඉස්සරහින් අල්ලලා පිටිපස්සෙන් අතාරිනවා. ඊට පස්සේ ආයි ඉස්සරහින් අල්ලපු ගම පිටිපස්සෙන් අතාරිනවා. මේ විදියට භවයෙන් භවයට ඇදි හැදී යනවා. භව චක්‍රය කියලා මේකට නමක් දුන්නා. ඒ යන ගමනට සසර කියලා නමක් දුන්නා. කාලයක් යනකොට සත්වයෝ මේක දුකයි කියලා තේරුම් ගත්තා. දුක කියන්නේ මොකද්ද? අපිට ඕන විදියට මොකවත් පවතින්නේ නැහැ. කිසිම දෙයක් අපිට ඕන විදියට නඩත්තු කරන්න, පාලනය කරන්න බෑ. අපේ වසඟේ නැහැ. මෙන්න මේ මූල ධර්මය හේතු කොටගෙන අටගත්තා වූ සියලු සංඥා සංස්කාරය දුක්ඛ වේ. නිර්වචනය. ඒ ඔක්කොම දුකයි. වෙනස් වෙන එකට කැමැති නම්, පවතින් නැති එකට කැමැති නම්, දි รา පත් වෙන එකට, වයසට යන එකට කැමැති නම් එයාට දුක දන්නන්න ටිකක් අමාරුයි. ඒ නිසා තමයි සමහර තපස්වරුන්ට දුක නිර්වචනය කරන්න බෑ. ඒගොල්ලෝ අහන දුක සම්බන්ධයෙන් ප්‍රශ්න වලට උත්තර නෑ අපි ළඟ. පෞල් ජීවිතයේ දුකයි කිව්වම hina වෙලා අනවා මට මමවත් නෑ, මට කවුරුත් නෑ. එතකොට මට දුකක් වෙන්නේ කොහොමද කියලා. වස්තුව දුකයි කියලා කිව්වම hina වෙලා කියන ඇඟේ තියෙන පේනව නේද? එකතු කරලා මාගත්ත රෙදි මේ කාසාව තරන මොකවත් නෑ කියනවා. එතකොට වස්තුව මට දුකක් වෙන්නේ කොහොමද කියලා අහනවා මාරවටි. බලාපොරොත්තුව දුකයි කියලා කියනවා. hina වෙලා අනවා මොහොත තුල ඉන්නෙත් නෑ මම. සමාධියේ ඉන්නේ, මොහොතේ ඉන්නෙත් නෑ. මේ දැනුත් මම නෑ. අනාගතයක් අතීතයක් කොහොමත් මට නෑනේ. එතකොට මේ දුක කොයිද තියෙන්නේ කියලා අහනවා. දැන් පෙන්වන්නේ කොහොමද? වැරදි ගමනක් ආවේ ස්වාමිනී මට සමා වෙන්න කියලා වැඳලා පිටත් වෙන්න තමයි වෙන්නේ. තෙල් ටික අපරාධේ. කාලය අපරාධේ. එනම් මේ සංඥා සංස්කාර නාම රූප නිර්මාණය කරගත්තා වූ අනිත්‍ය ස්වභාවය, නොපවතින ස්වභාවය, අපට ඕන විදියට පවත්වන්න බැරි ස්වභාවය, අපිට ඕන විදියට පවත්වන්න බෑ ඒවා. මේක දුක නම් ඒකට තියෙන උත්තරේ මොකද්ද? ඒම පවතින එකට එකඟ වෙන එක.
ඒ දි รา පත් වෙන එක පිළිගන්න එක. වයසට යන එකට එකඟ වෙන එක. එහෙනම් ඇලීම ගැටීම කියන ස්වභාවයන් වලින් නිදහස් වෙන්න ඕනේ. එහෙම නිදහස් වුණොත් මේ ප්‍රශ්නේ විසඳනවා කියන එක කල්ප කාලාන්තරයක් තිස්සේ මේ දුක තේරුම් අරගෙන මේක කොහොමරි විසඳන්න ඕනේ, මේකේ ඇත්ත දැනගන්න ඕනේ කියලා ආපු විඥාණයකට පාළ වෙච්ච අති දුර්ලභ ගණේ අවබෝධයක්. ඒකට කියනවා සර්වඥතා ඥානය කියලා. ඒ විඥානේ අයිති උත්තමයාට කියනවා ලෞතර බුදුරජාණන් වහන්සේ කියලා. උන්වහන්සේට තමයි මේ කතන්දරේ තේරුනේ ලෝකී ඉස්සෙල්ලාම. ඒතකොට සියලු සංස්කාරය දුකයි, මේක නිදහස් වෙන්න ඕනේ. නිදහස් වෙන ක්‍රමය මේක. ඇලීමෙන් ගැටීමෙන් නිදහස් වුණාම අර කියන පවතින් නැති එක පිළිබඳව ගැටලුවක් නැහැ. පවත්වා ගන්න වෑයම් කරන එක පිළිබඳව ගැටලුවක් නැහැ. ඇයි මේක පවතින් නැත්තේ කියන එක පිළිබඳව ගැටලුවක් නැහැ. බලන් ඉන්නවා. ලැබුණාම වළඳනවා, නිදිමත නම් නිදා ගන්නවා, අවදි වුණාම නැගිටිනවා, ප්‍රශ්නයක් ඇහුවොත් තේරෙන දේ, ඉතන දේ කියනවා. නඩත්තුවක් නැහැ, බැඳීමක් නැහැ, පැවැත්මක් නැහැ, අදහසක් නැහැ. එයාට නැවත ඇදිලා ගින් ඉන්න තැනකුත් නැහැ විශ්වයේ. ඒ නිසා විශ්ව ශක්තියට එකතු වෙලා අවකාශ ධාතුවක් බවට පත් වෙනවා. පිරීලා නිවිලා යනවා. මෙන්න මේ ධර්මතාවය මේ විශ්වයේ නිර්මාණය වුණානේ දැන්. සත්‍යොත් නිර්මාණය වෙලානේ. ඉතලා කටයුතු කරන්න පුළුවන් තත්ත්වයක් ඇති වුණානේ. ඒ සත්වයාට මේ කය මුල් කරගත්තා වූ දෘෂ්ටියක් අටගත්තා. අපි කියන්නේ කාලෙන් කාලෙට පොලියෝ හැදුනා, සෙංගමාලය හැදුනා, ගලපටලය හැදුනායි කියලා. ඒම නිකන් මොනවාරි නියුමෝනියා වගේ මොනවාරි එකක් හැදුනා. ලෝක සත්‍යයට ආධ්‍යාත්මික ජීවිතේ වසංගත රෝගයක් ඇති වුණා. සක්කාය දිට්ඨිය. ඒ රෝගේ නම අරිම දරුණුයි. ඉතින් රෝග ලක්ෂණ මොකක්ද කියලා ආර්යවරු පරිශන කළා, විමර්ශනය කළා. විශ්වයේ නම් වූ විද්‍යාගාරය තුල ඒ සත්‍යය දිහා බලාගෙන නිරීක්ෂණය කළා, නිගමනයකට ආවා මෙන්න මේ රෝග ලක්ෂණ තියෙනවායි කියලා. ඉගෙන ගන්න නම් එපා. අධ්‍යාපනය කියලා දෘෂ්ටියක් ඇදෙනවා. ආත්ම දෘෂ්ටියක් ඇදෙනවා, මාන්නයක් ඇදෙනවා, සක්කාය දිට්ඨිය හැදෙනවා. වත්කම් හදන්න එපා. මම පෝසත් කියන සක්කාය දිට්ඨිය හැදෙනවා. ආත්ම දෘෂ්ටිය හැදෙනවා. මම පෝසතෙක් කියන ආත්ම දෘෂ්ටිය. මම උගතෙක් කියන ආත්ම දෘෂ්ටිය. මම තරුණයි කියන ආත්ම දෘෂ්ටිය. මම ලස්සනයි කියන ආත්ම දෘෂ්ටිය. අනිත් අයට වඩා මම දක්ෂයි කියන ආත්ම දෘෂ්ටිය. අනිත් අයට වඩා මම විශේෂයි කියන ආත්ම දෘෂ්ටිය. අනිත් අයට වඩා මට තේරෙනවයි කියන ආත්ම දෘෂ්ටිය. අනිත් අය මට වඩා දුර්වලයි කියන ආත්ම දෘෂ්ටිය. කාගේවත් උදව් අවශ්‍ය නැහැ. මාව මට බලා ගන්න පුළුවන් කියන පෞරුෂත්වයේ ආත්ම දෘෂ්ටිය. මගේ වැඩ ටික මට කරගන්න පුළුවන් ඒ කියන ඉතුවක්කාරකමේ ආත්ම දෘෂ්ටිය. කාටවත් කීකරු වෙන්න අවශ්‍ය නැහැ. මොකටද කාටවත් යටත් වෙලා ජීවත් වෙන්නේ? ඒ කියන ආංකාර දෘෂ්ටිය. මෙන්න මේ රෝග ලක්ෂණ ටික හොයාගත්තා. මේ කියන සක්කාය දිට්ඨිය හරිම දරුණුයි. මේක ආධ්‍යාත්මික ලෝකේ බොහොම ප්‍රභාස්වරව පාසුවෙන් ගිය ගමනේ එකපාරටම රෝගයක් ඇති වෙලා, වසංගතයක් ඇති වෙලා ඒක පැතිරෙන්න පටන් ගත්තා. මෙන්න මේ රෝග ලක්ෂණ තියෙනවා නම් ඒ අය ඔක්කොම මේ ලෙඩේට අවුෙච්ච අය. රෝගීන් ප්‍රතිකාර අවශ්‍ය වෙන අය. මෙන්න මේම නිගමනයකට ආවා, තීරණයකට ආවා. එතකොට මේක ගලවන්නේ කොහමද? මේක සනීප කරන්නේ කොහමද? මේ සක්කාය දිට්ඨිය නිට්ටාවටම සුව කරන්නේ කොහමද? එනනම් මේ සක්කාය දිට්ඨිය පවතින්නේ පියවර 4කින්.
ඒ පියවර හතරෙන්ම මේ සක්කාය දිට්ඨිය සනීප කරන්න ඕනේ. ඒ රෝග ලක්ෂණ හඳුනාගෙන ප්‍රතිකාර ලබා දෙන්න ඕනේ. එහෙම වුණොත් විතරයි මේ සක්කාය දිට්ඨිය සනීප කරන්න පුළුවන් කියාව තියෙන්නේ. පඨවි ධාතුව කරන කොටගෙන අටගත්තා වූ සක්කාය දිට්ඨිය, ආපෝ ධාතුව කරන කොටගෙන අටගත්තා වූ සක්කාය දිට්ඨිය, වායෝ ධාතුව කරන කොටගෙන අටගත්තා වූ සක්කාය දිට්ඨිය, තේජෝ ධාතුව කරන කොටගෙන අටගත්තා වූ සක්කාය දිට්ඨිය. අර සමහර රෝගීන්ට කියනවානේ තුන්වෙනි අවස්ථාව, මේ රෝගයේ තුන්වෙනි අවස්ථාව, හතරවෙනි අවසාන අවස්ථාව, බේරන්න බැරි අවස්ථාව. ඒ වගේ මේ සක්කාය දිට්ඨියෙත් අවස්ථා හතරක් තියෙනවලු. ඉතින් පළවෙනි අවස්ථාව තමයි කය මුල් කරගත්තා වූ, පඨවිය මුල් කරගත්තා වූ සක්කාය දිට්ඨිය. කය පඨවි ධාතුව. දැන් මේ පඨවි ධාතුවේ තියෙන සක්කාය දිට්ඨිය ගලවන්න තමයි මේ දවස්වල විශාල වෑයමක් අපි කරන්නේ. ඒ රෝගය හඳුනාගෙන නිවැරදි කරගෙන ඒ දෘෂ්ටියෙන් කය මුදවලා නිදාස් කරගන්න තමයි වෑයම් කරන්නේ. එහෙනම් කය කියන එක ජීවිත ආසාවක් කියලා ආත්ම දෘෂ්ටියක් නඩත්තු වෙනවා. කය කියන්නේ ජීවිත ආසාවක්. කය මගේ ජීවිතය කියලා හිතනවලු සත්වයා. මානසික ලෙඩක් ඒක. මේ කය මගේ ජීවිතය කියලා හිතනවා. මේ කය මගේ කියලා හිතනවා. මම ජීවත් වෙන්න ඕන නම් මේ කය පරිස්සම් කරගන්න ඕනේ, ආරක්ෂා කරගන්න ඕනේ. ඒ නිසා ලෙඩ රෝග වලට බයයි, අනතුරු වලට බයයි. හොඳ වටින දේවල් කන්නේ බොන්නේ, පරිස්සම් වෙන්නේ. පොඩි දෙයක් වුණත් පරිේෂණ කරලා වාර්තාවල් අරගෙන රටේ නැති පරිේෂණ කටයුතු වලට වියදම් කරලා ඔක්කොම බලනවා. අවුරුද්දට එක සැරයක් පුල් බොඩි චෙකප් එකක් කරනවා. ඇයි මේ? කය කියන්නේ මගේ ජීවිතය. මෙන්න මේ වගේ දෘෂ්ටියක් සතා තුළ, සත්වයා තුළ නිර්මාණය වෙලා පවතිනවා. කය යනු පංචභූතවල එකතුවක්. පංචභූතවල එකතුවක්. පංචභූත යනු අණුවල එකතුවක්. අණු යනු පරමාණු වල එකතුවක්. පරමාණු යනු තොරතුරු වල එකතුවක්. තොරතුරු යනු සුද්ධාෂ්ටකයේ එකතුවක්. සුද්ධාෂ්ටකයේ යනු ඒ සුද්ධාෂ්ටකයේම එකතුවක්. දැන් කය කොයිද තියෙන්නේ? මේක තේරුම් ගත්ත අය කියනවා කයක් කියලා එකක් නැහැ කියලා. එහෙනම් නැති කයට ජීවිතය කියලා එකක් ආවේ කොහමද? කවුද මේ ජීවිතය කියන සංකල්පය දුන්නේ? කාගෙන්ද අපි ඉගෙන ගත්තේ? කවුද ඒ දෘෂ්ටි අපේ ඔළුවට දැම්මේ? මේක මගේ ජීවිතය. මගේ ජීවිතයේ තියෙන මම ගන්නෙ මට අවුරුදු 18යි. මගේ ජීවිතය පිළිබඳව තීරණ ගැනීම හැකියාව තියෙනවා. කවුද ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ මේ ජීවිතය කියන සංකල්පය දුන්නේ ලෝකයට? ජීවිතය කියන්නේ මොකද්ද කියන එක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ ලියලා නැහැ. කියවලා බැලුවා අපි. ජීවිතය කියන එක මොකද්ද කියලා දන්නේ නැල්ලු. හැබැයි ජීවිතයේ අයිතිය උරුමේ දීලාලු. කොහාටද ලැබිලා තියන්නේ? මූණටද? කටවල් වලට ගාපු ලිප්ටික් වලටද? ස්ට්‍රේට් කරගත්ත කොණ්ඩෙටද? කයටද? තරුණකමටද? හතපයටද? කොහාටද ලැබුණේ? කවුරුත්ම දන්නේ නැහැ. අදටත් හොයාගෙන නැහැ. ඇයි මේක කරේ?
ස්වාමිනී ජීවත් වෙන්න. ජීවත් වෙන්න නීති විරෝධී වැඩක් කළා. ජීවිතය කියන්නේ මොකද්ද? ජීවිතය කියන්නේ ස්වාමිනී දන්නේ නැනේ. දන්නේ නැති එකක් ජීවත් කරවන්න මේ වැඩේ කළේ ඇයි? ප්‍රශ්නෙට උත්තරේ නැහැ. ජීවිතය යනු ප්‍රාණය උපයෝගී කරගත්තා වූ කයේ පැවැත්ම නම් වේ. නිර්වචනයක් මේක. ජීවිතය යනු ප්‍රාණය උපයෝගී කරගත්තා වූ කයේ පැවැත්ම. ඒ පැවැත්ම ආරක්ෂා කරන්න ගිහිල්ලා තමයි මගේ ජීවිතය මම ජීවත් වෙනවා මේ විදියට තමයි ජීවත් වෙන්නේ කියන දෘෂ්ටි ගණනාවක් එකතු වෙලා තියෙන්නේ. නිර්වචනයක්. ජීවිතයට exactly මෙන්න මේක තමයි එකම නිර්වචනය. මෙතනින් යාට නැහැ කියලා කියන්න බෑ. ඒ තපස්වරුන්ගේ ප්‍රඥාවට සාපේක්ෂව එක නිර්වචන තියෙනවා. මේක එක විශේෂ නිර්වචනයක්. ජීවිතය යනු ප්‍රාණය උපයෝගී කරගත්තා වූ. ප්‍රාණය නැත්තම් ජීවිතයක් නිර්මාණය වෙන්න බෑ. කය පවතින්න බෑනේ. පණ නැත්තම් ඩෙඩ් බොඩි එකක්. ඩෙඩ් බොඩි එකට ජීවිතයක් නැහැනේ. කය ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒකට ප්‍රාණය ඕනේ. ඒ නිසා ඒක දෙක සම්බන්ධ කරලා නිර්වචනයක් ඇදුවා තපස්වරු. ජීවිතය යනු ප්‍රාණය උපයෝගී කරගත්තා වූ කයේ පැවැත්ම. ඒ පැවැත්මට මම කියනවා මුල ඉඳලා අග වෙනකම් මේක මගේ ලයිෆ් එක. මගේ ජීවිතය. මගෙනුත් ඇව්වා මගේ ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා ඒ කාලේ. අවුරුදු 25ක් 26ක් ඉන්නකොට මගේ වයසේ මගේ ශිෂ්‍ය පුත්‍රයෝ ඇව්වා. ස්වාමීනි මේ ජීවිතය කියන්නේ මොකද්ද? ප්‍රාණය කයත් එක්ක එකතු වෙලා ඇති කරපු මුලාව කියලා කිව්වා මම. එහෙනම් ජීවිතේ එහෙම එකක් නෑ. රැවටෙන්න එපා. ජීවිතය කියලා එකක් ලැබෙන්න සත්වයක් ඉන්න එපාය. සත්වයක් නෑනේ. සත්වයක් නැත්තම් එයාට ජීවිතයක් ලැබෙන්නේ කොහමද? එහෙනම් ස්වාමිනී සත්තු මැරුවොත් පව් සිද්ධ වෙන්නේ නැද්ද? පව් සිද්ධ වෙනවා. නීතියෙන් දඬුවම් ලැබෙනවා. ඇයි ස්වාමිනී සත්වයක් නැත්තම් ජීවිතයක් නැත්තම් ඇයි දඬුවම් කරන්නේ? ඒක නැත්තේ අපටනේ. රජයට තියෙනවනේ. වනජීවියකට තියෙනවනේ. සත්තු මැරුවත් මිනිස්සු මැරුවත් නීතියක් තියෙනවා දඬුවම් ලැබෙනවා. ඒ අයට තියෙනවා. ඒ අයට සාපේක්ෂව ඉන්නවා. එහෙනම් ඒක කරන්න බෑ අපිට. ප්‍රාණයයි කයයි එකතු වී ඇති කරපු මුලාව ජීවිතය නම් වේ. නිර්වචනයක්. මේ වගේ නිර්වචන මම දැනුවත් 18ක් විතර තියෙනවා. ස්ථීර නිර්වචනයක් නැහැ. දෙන්නත් බෑ. මගේ ප්‍රඥාවත් මම ගොඩාක් වේසුවා ඒ කාලේ ජීවිතයට හරියට නිර්වචනයක් දෙන්නම බෑ. කොහෙන් කැරකිලා බැලුවත් අදහසක් දෙන්න පුළුවන්. ස්ථීර එකක් දෙන්න බෑ. ජීවිතයට විවිධ නිර්වචන නිර්මාණය වෙලා තියෙන්නේ ඒ නිසා. ඇයි ඒ? ස්ථීර එකක් කියන්න නම් ස්ථීරව දෙයක් එතන තියෙන්න ඕනේ. අස්ථීර දෙයකට ස්ථීර අදහසක් දෙන්න බුදුරජාණන් වහන්සේටවත් පුළුවන් කමක් නැහැ. අස්ථීර දෙයකට ස්ථීර නිර්වචනයක් ලෞතර බුදුරජාණන් වහන්සේටවත් නිර්වචනය කරන්න බැරි නම් කාලේ අපරාධේ. කවදාවත් ඒක අපට කරන්න බෑ. එහෙනම් අදහසක් විදියට එක තපස්වරුන්ගේ මහා ප්‍රඥාවල් පාවිච්චි කරලා කියපු දේවල් ජීවිතය කියන නිර්වචනය වෙනුවෙන් පිළිගත්තට වරදක් නැහැ. ජීවිතය යනු ප්‍රාණය උපයෝගී කරගත්තා වූ කයේ පැවැත්ම.
නම් වේ. ජීවිතය යනු ප්‍රාණයයි කයයි එකතු වී ඇති කරපු මුලාව නම් වේ. මුලාවක්. ඒ මුලාව නඩත්තු කරන්න, ඒ මුලාව තුල ජීවත් වෙන්න, ඒ මුලාව මගෙත් එක්ක පවත්වාගෙන යන්න මම කරන වෑයමට තමයි ජීවත් වෙනවා කියන දෘෂ්ටිය ඇදිලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න ඕන කාරණයක්, අපේ කය මුල් කරගත්තා වූ මේ වෙනකොට සෝතාපන්න වෙන්න බැරි වෙච්ච හේතුවට මුල් වෙච්ච අප්‍රමාණ දෘෂ්ටි තියෙනවා. මේ එකින් එකට මේ ගලවන යන ගමන් පුළුවන් විදියට තේරුම් කර යන ගමන් ඒ කියන සක්කාය දිට්ඨි දුරු කරන්න වෑයම් කරන ගමන් අපේ ජීවිතවල මීට අවුරුදු 8ක් 10ක් විතර ඇති ටයි එකක් ඇඳගෙන මොටර් සයිකල් එකකින් මාත් එක්ක ආවා. අවසරයි ස්වාමිනේ, මම ලයිෆ් ඉන්ෂුරන්ස් එකෙන් කියලා කිව්වා. ඉතින් සන්තෝෂෙන් තේ ටිකක් බොන්න ඉඳගන්න. මොකද්ද කාරණේ? ස්වාමිනේ මේ ජීවිත රක්ෂණයක් ගන්න කැමති නම් මට ඒවා කරන්න පුළුවන්, මම ඒවා විකුණන කෙනෙක්. ඒක සන්තෝෂයි. විකුණන්න පුතේ. ජීවිත රක්ෂණයට මොනවද අපි කරන්න ඕනේ? අපේ තියෙනවා කොන්දේසියක්, ඇග්‍රීමන්ට් එකක් තියෙනවා, පොලිසි එකක් තියෙනවා. ඒක අත්සන් කරලා ගාණක් ගෙවන්න ඕනේ. අවුරුද්දට ගෙවන්න පුළුවන්, මාස පතා ගෙවන්නත් පුළුවන්. මක සන්තෝෂයි පුතේ. අපේ ශිෂ්‍ය පුත්‍රයෝත් ගොඩක් ඉන්නවා. අපි ගමු. මාර සන්තෝෂයට. උදේ පාන්දර පළවෙනි බිස්නස් එක බිලිකොත්ක දැම්මා. දාපු ගමම හැම කෑවා මාළුවා. සමහර පාසි කන මාළු ඉන්නවලු හැම කන්නේ. ගලක පැටලිලා කොක්ක. බිලි කොක්කත් නැහැ, කොක්කත් නැහැ. ඔක්කොම ඉර වෙලා. එයා හිතලා තින්නේ මාළුව හැම කෑ ඉර වුණානේ. මං ඇහුවා ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් දැන් දෙනවනේ අපිට. ඒ ඉන්ෂුරන්ස් එක දෙන ලයිෆ් එක කියන්නේ මොකක්ද කියලා ඇහුවා. මේ ස්වාමිනී මේ ඇඟිල්ලක් කැඩුනොත් 20000ක් දෙනවනේ. මං කිව්වා ඇඟිල්ල නෙමෙයි මං ඇහුවේ. ඇඟිල්ලේ පස්සේ කඩමු. රක්ෂණයක් දෙනවනේ මට මගේ ජීවිතේට. මගේ ජීවිතය කියන්නේ මොකද්ද? ස්වාමිනී මේ ඇක්සිඩන්ට් එකක් වුණොත් ලක්ෂයක් එතනම ගෙවුනවා. මං කිව්වා මනුස්සය ඇක්සිඩන්ට් කතාවක් නෙමෙයි මං ආන්නේ. මේ ජීවිත රක්ෂණය කියලා ජීවිතයකට මොනවාර එකක් දෙනවනේ. ඒ දෙන ජීවිතය කියන්නේ මොකද්ද? පෙරළුවා කීපවතාවක් දැන් මාර ප්‍රශ්නේ. මං ඇහුවා දැන් ඔයා දෙන ජීවිත රක්ෂණය මට ලැබෙන්නේ කොහාටද? මට හම්බෙන තැනක් තියෙන්න එපාය. දැන් ඔයා දෙන ලයිෆ් ඉන්ෂුරන්ස් එක මට දුන්නාම ජීවිතේට න දෙන්නේ. දැන් ඒක ජීවිතේ කියලා කොහාටද ලැබුණේ? ඒක හරියට තැන කියන්න. ඒ ඉන්ෂුරන්ස් එක ලැබෙන තැන කියන්න මට කියලා. වැඳලා කිව්වා ස්වාමීනි පොඩි වැඩක් තියෙනවා අදිසිය යන්න ඕනේ. ටග්ගලයා ටයි එක ගැලවියට තේරුණා. මේ ටයි එක දාලා මේ රස්සාව කරන්න බෑ. පිටත් වෙලා ගියා. එදා තමයි ඒ දරුවා දැනගත්තේ අපි ජීවිත රක්ෂණයක් මිනිසුන්ට දෙනවා. හැබැයි මිනිසුන්ගේ ජීවිතය කියන්නේ මොකක්ද කියන එක දන්නේ නැහැ. මම නිකන් හිටියෙත් නෑ. ළඟ හිටපු ආම්බරන්ට කිව්වා ඒ කියන ආයතනේ ලොක්කේකට කෝල් එකක් ගන්න කියලා. ගත්තා මිනිස්සෙක් අපි ආවා එතන ටිකක් ලොකු මාත්‍යෙක්ට කෝල් එක දෙන්න පුළුවන්ද කියලා. කවුද කතා කරන්නේ? මම කිව්වා මෙම ජීවිත රක්ෂණයක් සම්බන්ධයෙන් මාත්‍යෙක් ආවා. හරියට තොරතුරු ලැබුණේ නැහැ. දැනටමත් අපි 18 නමක් විතර ඉන්නවා. අපි හැමෝටම ඉන්ෂුරන්ස් එක අවශ්‍යයි. ලොකු බිස්නස් එක. ස්වාමිනී පොඩ්ඩක් ඉන්න අපි ඒජීඑම්ට දාන්නම් කියලා කිව්වා. ඩක්කර ඒජීඑම්ට ට්‍රාන්ස්ෆර් කළා. බොහොම තන්තෝසයි ස්වාමිනී මේ 18 නමටම අපි එක ගෲප් ප්‍රොජෙක්ට් එකක් විදියට ලොකු ඉන්ෂුරන්ස් එකක් දාමක තන්තෝසයි. ජීවිත රක්ෂණය අපට දුන්නාම
අපේ ජීවිතවලට ලැබෙන්නේ ජීවිතය කියන්නේ මොකද්ද මාත්‍යා? ස්වාමීන් වහන්සේ දැන් අපි කාලා බිලා ඉන්නේ. ඒ කියන්නේ බත් පාර්සලයක් කියන ජීවිතයක්ද? නෑ මේ අපේ කයට ආරක්ෂාව. කයට ආරක්ෂාව කියන්නේ ජීවිතයක්ද? දැන් අපිත් ආරක්ෂිතයිනේ. ඒතර ඒ ආරක්ෂාවට කියන නම ජීවිතේද? ස්වාමීනි දැන් බලන්න අපි ජීවත් වෙනවනේ. දැන් එකපාරටම අපි මොනවාරි වෙලා මැරෙනවනේ. ඉතින් ලස්සදායක් හම්බෙනවනේ ස්වාමීනි. ඒකට තමයි ඉන්ෂුරන්ස් එක දාන්නේ කියලා වල. මං කිව්වා මාසෙන් මාසේ සල්ලි ගෙව්වේ කවුද? ඔබ වහන්සේනේ. ඇයි ඒ ලස්සදාය අනුන්ට දෙන්නේ? මම නම් ගෙව්වේ මම මැරෙනකොට මට සල්ලි හම්බෙන්න එපාය. මම මැරුණට පස්සේ අනුන්ට දෙන්න මම මොකටද මාසෙන් මාසේ මාත්‍යට සල්ලි ගෙවන්නේ? ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේලාට ඉන්ෂුරන්ස් හරියන්නේ නැහැ. ඔබ වහන්සේලා වනවාසිනේ. ඔබ වහන්සේලා හිතන විදිය වෙනස්. ඔබ වහන්සේලා මේ විදියට සුවසේ වැඩ සිටින්න ස්වාමිනී. ඔබ වහන්සේලාට ඉන්ෂුරන්ස් අවශ්‍ය නැහැ. ඔබ වහන්සේලා ආරක්ෂිතයි. විශ්වය ආරක්ෂා කරන ඔබ වහන්සේලාව. මං කව මාත්‍ය මාන වෙන්න අදහසක් තියෙනවද? නැහැ ස්වාමීනි. කතා කරන විදිය මහණෙක් විදියටනේ කතා කරන්නේ. ඔබ වහන්සේලා විශ්වයෙන් ආරක්ෂා කරනවා. ඔබ වහන්සේලාට අවශ්‍ය නැහැ. ඔබ වහන්සේලා මේ වෙනකොට ජීවිත රක්ෂණයට ඇතුල් වෙලා ඉන්නේ කියලා ෆෝන් එක තිබ්බා. මම මැරුණට පස්සෙලු හම්බ වෙන්නේ ඒ හම්බ වෙන්නේ මට නෙමෙයිලු ආකයන නිකන් ඉන්න මිනිස්සෙකුටලු. ඒ මිනිස්සට රසදාය හම්බෙන්න මම පොල් කඩලා එන් කොටලා මේ මිනිස්සට ගෙවන්න ඕනෙලු. පුදුම කතන්දරයක් නෙමේක. ජීවිතය කියන්නේ මොකද්ද කියලා දන්නෙත් නැහැ. ඒක තියෙන්නේ කොහාටද කියලා දන්නෙත් නැහැ. දීප ඉන්ෂුරන්ස් එක ලැබුණේ කොහාටද කියලා දන්නෙත් නැහැ. ඒත් හැමදාම ඒ දන්නේ නැති දැකපු නැති තේරුම් ගත්තේ නැති ජීවිතයකට මම ඉන්ෂුරන්ස් එක ගෙවලාලු. නිකන් සතපාක්වත් දෙන්නේ නැල්ලු. හම්බෙනවා නම් දතක් හරි කඩාගෙන දත හතේ අරගෙන යන්න ඕනේ. එතකොට තමයි 20000ක් හම්බෙන්නේ දතකට. නිකන් තියෙන අස්ති කඩලා ඔලු පළලා දත් කඩලා ඈ ගලවලා හතේ අරන් යන්න ඕනේ. කකුල් ගලවගෙන වෙනම බෑග් එකකට දාලා අරන් යන්න ඕනේ. එතකොටලු සල්ලි දෙන්නේ. පුදුම සල්ලියක් නේ ඒක. ඒ සල්ලි අරගෙන තනි කකුලෙන් වෙන මොනවද කරන්නේ? ලොකු ගාණක් හම්බුනාම කාලා බීලා ගේ හදා ගන්න කියලා බැලුවම ඒ කම්බෙනේ මැරුණාට පස්සේ ඊට පස්සේ ගේ කාටද හදන්නේ? කවුද ඉන්නේ? මුළු ලෝකෙම මුලාවක් මත ගමන් කරනවා. සියලු සත්වයෝ මුලාවට අසු වී ජීවත් වෙනවා. පෙර පිනට පෙර වාසනාවට අපිට ප්‍රඥාව පහළ වුණා. මේ මුලාවෙන් නිදහස් වෙන්න ඕනේ. මේ ආත්ම දෘෂ්ටියෙන් ගැලවෙන්න ඕනේ. මේ කියන සසරෙන් නිදහස් වෙන්න ඕනේ කියලා. අපේ සිත මේ වගේ විවිධ දෘෂ්ටි වලට අසු වෙලා මුලා වෙලා මේ භවයේ විතරක් නෙමෙයි මේ භද්‍ර කලාපෙම නිවන් දකින්න බැරි විදියට අපිව හිර කරලා මුලා කරවලා දාදාකකින් සල්ලි අරගෙන වාහනවලට ඉන්ෂුරන්ස් දාලා 1000කට විතරක් ගෙවීම් කරනවා. 9000කට සතපහක්වත් ගෙවන්නේ නැහැ. ඒ සල්ලි සාකුවට දා ගන්නවා. මහා ලොකු වාහන ලොකු ගෙවල් ඒ අයගේ දරුවෝ එංගලන්තේ ඉගෙන ගන්නේ. පෙරාරි වලින් යන්නේ. නිකන් කුත්සිටියට ගියත් පෙරාරෙන් යන්නේ. අලියැත්තුත් එක්ක යන්නේ. ඒ වියදම් ඔක්කොම දරන්නේ ලෝකෙම මිනිස්සු එකතු වෙලා. විශ්වයෙන් දීලා තියනවලු කකුල් දෙකක් තෙල් ගන්න නැතුව ඉන්ෂුරන්ස් නැතුව නිදහසේ ටැක්ස් ගෙවන්න නැතුව යන්න පුළුවන් කකුල් දෙකක් ඒක පාවිච්චි කරන්නේ නැතුව රෝද උඩ යන්න ගිහිල්ලා ආක ඉන්න මිනිසුන්ට ජීවිත කාලෙම හම්බ කරලා දීලා ඒ මිනිස්සුත් සතර අපායට ගියා. අපිට සතර අපායේ නිදහස් වෙන්න තියෙන කාලේ අපි පොල් කඩ ඒන් කොට හිටියා. අපිත් නැවත ඉපදුනා ඒ අයත් ඉපදුනා. මුළු ලෝකෙම අපේ දුර්වලකම් වලින් අයිතු ප්‍රයෝජනෙ ගන්නවා.
මම ලස්සනට ඉන්න ඕනේ කියලා හිතපු නිසා අද බියුටි සෙන්ටර් කීයක් ඇදිලාද මා පොළවේ? එක එක විදියට ලස්සනට අඳින්න ඕනේ කියලා මම හිතපු නිසා ඇඳුම් කඩවල් කොච්චර හැදිලාද මා පොළවේ? කඩචෝරු කන්න මම කැමති වෙච්ච නිසා පෙට්ටි කඩවල් කීයක් ඇදිලාද මා පොළවේ? මම අනාචාරය ඇසිරෙන්න අදහස් කරපු නිසා කාමර පාසුකම් නවාතැන් පාසුකම් තානායන් කොච්චර ඇදිලාද මා පොළවේ? මම වෙරි බොණ්ඩ හිතපු නිසා මීටර් 100න් 100ට තැබෑරුම් කොච්චර ඇදිලාද මා පොළවේ? එහෙනම් මේ ඔක්කොම ඇදිලා තින්නේ මගේ දුර්වලකම්. රජ්ජුරුව හදන්න එපා. රට හදන්නත් එපා. අපි වෙරි බොන එක නැවතුවොත් තැබෑරුම් ටික උප්පරිම සතියෙන් වැයයි. උදේ ඉඳලා නැගිටලා මේ මිනිස්සු ඉතින් කොල කෑල්ලකින් ඕම මැස්ස වෙලවෙලව ඉන්නවා. එක දවසේ තෙල වෙලව ඉන්නවා. අවුරුද්දක් කියලා වෙලව ඉඳීද කරන්ට් බිල් ගෙව. වහලා දාලා යයි යන්න. එක තානායමකටවත් යන්නේ නැහැ. එක කාමරයකටවත් රින්ගන්නේ නැහැ. පතිවත රැකගෙන බ්‍රහ්මචර්යාව රැකගෙන ඉන්නවා. ඒසි කාමර, ඒසි නැති කාමර, උදේ කෑම, දවල් කෑම කියලා හුයාගෙන කොච්චර කාලයක් බලන් ඉඳීද? හොටෙල් වල යයි මිනිස්සු. මම කඩචෝරු කන්නේ. මම තේබිබි ඇවිදින්නේ 12න් පස්සේ. මම මේ කයට කබලින්ක ආහාර මුකුත් දාන්නෙත් නැහැ, අනවශ්‍ය විදිහට මුකුත් ගන්නෙත් නැහැ. මෙච්චර ව්‍යාපාර ස්ථාන පවතීද ලෝකේ? ඉන්න තැනක මාර්ගය වඩාගෙන ಗುಣ පුරාගෙන තියෙන දෙයක් ළඟපාත තියෙන ඉඩම් වල කොටලා වගා කරගෙන කාලා බිල සුවසේ වාසය කරනවා. වාහන හදන කට්ටියට වෙන්නේ ඒ වාහනේ ඇතුලේ පදිංචිලා උයාගෙන කාගෙන ඉන්න. ගණ්ඩ කෙනෙක් නැහැ. ගන්නෙත් නැහැ මිනිස්සු. තෙල් කාලයක් ගිහිල්ලා ඒකේ සැර ගිහිල්ලා වතුර වෙලා ඒ වතුර එළියට ඇදලා මිනිස්සු නානවා. කලින් ඩීසල්ලු, කලින් පෙට්‍රල්ලු වතුර වෙලා අවුරුද්දක් පරණ වෙලා ඒකෙන් තමයි දත් මැදලා මූණ හොදන්නේ. ඒ තත්ත්වෙටපත් වෙනවා. තෙල් වල වටිනාකම නැති වෙනවා. උයාගෙන පියාගෙන කනවලු කිසිම කෙනෙක් මුදල් පරිභෝජනය කරන්නේ නැල්ලු. කවුරු හරි ආවම අවශ්‍ය දේ දෙනවලු. අවශ්‍ය දේ තුන තිල්ල ගන්නවලු. මුදල් එකතු කරන්නෙත් නැහැ. ස්ථිර තැන්පත දාන්නෙත් නැහැ. ඒවා නඩත්තු කරන්නෙත් නැහැ. රටේ කොළ ගාලා කවුද පාවිච්චි කරන්නේ? බැංකුවේ කට්ටිය කොළ තියාන කොළ උඩ නිදි. කවුරුත් කොළ ගන්නෙ නැහැ. කොළ එකතු කරන්නේ නැහැ. කොළ පරිභෝජනය කරන්නේ නැහැ. බැංකු කියන නමින් මිනිසුන්ට ණය දීලා ප්ලාස්ටික් කෑලි දීලා මේකේ ක්‍රෙඩිට් ලිමිට් එක 40000යි ලස්සයයි කියලා දීලා මුළු ලෝකෙම කට්ටිය ණයකාරයෝ කරලා ડિප්‍රෙෂන් කරලා මානසික ලෙඩ්ඩු කරලා අවිවේක කරලා මුළු පෘථිවියම විනාශ කරපු බැංකු ටික ඔක්කොම වැහිලා යනවා. මම මුදල් පරිභෝජනය නැවතුවොත් ජාතරූප රජත පටිග්ගහනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ශික්ෂාපදයට අනුව මම සල්ලි අල්ලන්නේ නැහැ. මිල මුදල් මුතුමැණික් රත්තරන් වටින දේවල් පරිභෝජනය කරන්නේ නැහැ කියලා සමාදන් වුණොත් බැංකු ටික ගියා උලඟට. මා බැංකුවේ ඇතුලේ අරක් බැඳලා. ඇයි? බැංකුව ඇයිලා. අනිත් බැංකු ශාඛාවල මිනිස්සු වී වේලනවා ඇතුලේ. රෙදි වේලනවා. වීවුර ගබඩා කරනවා. ඇයි ඒ? නිකන් අපරාධනේ. ලස්සන ගොඩ නැගිල්ලක්. අපේ දුර්වලකම් නිසා මුළු පෘථුවියම පිරිහුණා. පිරිච්ච එක හදන්න කියලා අපි කෑ ගන්නවා. අපි හැදෙන්නේ නැහැ. පෘථුවියක් පිරිහුන්නේ නැහැ. රටක් පිරිහුන්නේ නැහැ. රටක් දුස්සීල වුන්නේ නැහැ. අපි දුස්සීල වෙච්ච නිසා රට දුස්සීල වුණා. අපි පිරිච්ච නිසා රට පිරිහුණා.
අපි දුර්වල වෙච්ච නිසා තමයි මුළු ලෝකෙම දුර්වල වෙලා තියෙන්නේ. අතරමං වෙලා තියෙන්නේ. ඒක පුද්ගල නිවැරදිකම තුල පෘථුවිය නිවැරදි වෙන බව මම සාක්ෂි දරනවා. මම සාක්ෂි කියනවා ඒකේම වෙනවයි කියලා. අපි සමගියෙන් හිටියොත් ලෝකෙම සමගියටපත් වෙනවා. අපි සාමයෙන් හිටියොත් මුළු ලෝකෙම සාමයටපත් වෙනවා. අපි වෙරිබොන එක නැවතුවත් මුළු ලෝකෙම තැබෑරුම් වැයෙනවා. මම බ්‍රහ්මචර්යා සීලය සමාදන් වුණොත් පතිවත රැක්කොත් මුළු ලෝකෙම තානායන් ටික කාමර ටික වැහිලා යනවා. මම විකාලේ රැක්කොත් මුළු ලෝකෙම කෑම කඩවල් ටිකයි කඩචෝරු කඩවල් ටිකයි පෙට්ටි කඩවල් ටිකයි හුළඟට යනවා. මම නිර්මාංශික වුණොත් සියලු සත්වයෝ සුවපත් වෙනවා. අනුන්ගේ සිතට කයට දුක් නොදී ජීවත් වුණොත් ලෝකෙම නඩු නැති වෙන යනවා. සියලු උසාවි බන්ධනාගාර පොලිසි ඇහැනුම් ඇරලා කට්ටිය නිදී. පඩි ගෙවන්න බැරි නිසා එක්කෙනෙක් දෙන්නෙක් හිටියොත් ඇති කියලා ඔක්කොම ගෙදර යවලා. ඇයි නඩු නැහැ. මම මගේ ජීවිත කාලය පුරාවටම කිසිම සත්වයකගේ සිතට කයට දුක් නොදෙමේ කියන ප්‍රතිපත්තියටපත් වුණොත් පොලිසි ටික ඔක්කොම වැහිලා යනවා. රාජකාරී කරන්නේ කාටද? රටකට හමුදාවක් අවශ්‍ය නැහැ. ඇයි කිසිම සත්වයකගේ සිතට කයට දුක් දෙන්නේ නැත්නම් කෙස් ගහකටවත් ඉරියර කරන්න පුළුවන් මිනිස්සෙක් මා පොළවේ නැහනේ. ඉතින් කාටද වෙඩි තියන්නේ? මොකටද ආරක්ෂක ඒවා? මොකවත් නැහැ. කිසිම දෙයක අවශ්‍යතාවය නැහැ. න්‍යාස්තික බෝම්බ අපරාධයක අදන කාලේ අපරාධේ මඤ්ඤොක්ක ටිකක් හිටවමු. කාට ගන්නද? කොහාට ගෙනියලා පුපුරන්නද? මම නිවැරදි වෙන්නේ නැතුව අඩුම තරමේ මම ඉන්න ගේවත් නිවැරදි වෙන්නේ නැහැ. එහෙනම් රටක් නිවැරදි වෙන එක ඊනයක් නේ. ලෝකයක් කොහොමත් වෙන්නේ නැහැ. මම නිවැරදි වුණොත් ඉස්සෙල්ලාම මම නිවැරදි වෙනවා. ඒ නිසා මම ඉන්න ගේ නිවැරදි වෙනවා. ගේ නිවැරදි වෙච්ච නිසා ගම නිවැරදි වෙනවා. ගම නිවැරදි වුණොත් පළාත නිවැරදි වෙනවා. පළාත නිවැරදි වුණොත් රටම නිවැරදි වෙනවා. රටවල් නිවැරදි වුණොත් පෘථුවිය නිවැරදි වෙනවා. ඉස්සෙල්ලාම මම නිවැරදි වෙන්න ඕනේ. රටක් සිල්වත් වෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කෙරුවට හරියන්නේ නැහැ. දන්ත ධාතුන් වහන්සේ ඉදිරියට ගිහිල්ලා නිල්මානෙල් මල් පූජා කරලා සියලු සත්වයෝ සිල්වත් වෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කළාට හරියන්නේ නැහැ. මම පන්සිල් රකින්නවද? නිල්මානෙල් මල් ලක්ෂයක් පූජා කළාට සමානයි. අදින් පස්සේ මම වෙරි බොන්නේ රාගෙන් බලන්නේ අනිත් අයට දොස් කියන්නේ කේලම් කියන්නේ ගැටෙන්නේ නඩු කියන්නේ පෝසත් වෙන්න වෑයම් කරන්නේ කිසිම සත්වයකගේ සිතට කයට දුක් දෙන්නේ නැහැ කියලා ප්‍රතිපත්තිය පිටලා බලන්න. නිල්මානෙල් මල් පිපිච්ච වැවක් බුදුරජාණන් වහන්සේට පූජා කළා වගේ. එච්චර පිං එච්චර කුසල්. සියලු සත්වයෝ සිල්වත් වේවා කියලා වඳින මම අවසතානායමකට යන්න අපොයින්ට්මන්ට් එක දාලා යන්න කලින් කාලේ කුප්පියක් බොන්න ඒක අරන් ගෙදර තියලත් ඇවිල්ලා. ඉතින් ඒ මල් වලින් වැඩක් තියෙයිද? මල් තියලා වැඳලා යනකොට ඒ මනුස්සයාට එන ගාන ඔක්කොමට කලින් බුදුරජාණන් වහන්සේව රැවට්ටුවා. තමන් රකින්න නැති තමන්ට රකින්න බැරි සීලයක් අනිත් අය රකින්න ඕනේ කියන දෘෂ්ටිය හැදුවා. පිරිහීමේ ලකුණ. කය යන ජීවිත ආසාවයි. මරිච්ච කයකට ජීවිත ආසාව තියෙනවද? නැහැ. ප්‍රාණය උපයෝගී වෙච්ච නිසා, මුල් වෙච්ච නිසා, ප්‍රාණයත් එක්ක කය එකතු වෙච්ච නිසා අටගත්ත දෘෂ්ටිය මේ කය. ඒ නිසා ඇතිවෙච්ච තවත් දෘෂ්ටියක් මේ ජීවිතය. මේ කය
මම කියන සංකල්පය නිසා මේක ආරක්ෂා කරගන්න මම මේ මා පොළොවේ හැම වෑයමක්ම කෙරුවා. හැබැයි මගේ ආරක්ෂාව තියෙන්නේ මගේ සීලය තුල. වැඩිපුර ජීවත් වෙන්න ඕනේද? ඉන්ෂුරන්ස් දාන්න එපා. පානාතිපාතා රකින්න. ගලේ ගාලවත් මරන්න බෑ. ෆ්ලයිට් එකෙන් වැටුණත් ඒ මනුස්සයාගේ පණ තියෙනවා, බේරෙනවා. වෙඩි වැදිලා බේරිච්ච අය නැද්ද? බෝම්බෙට අවු වෙලා බේරිච්ච අය නැද්ද? ෆ්ලයිට් කඩන් වැටිලා බේරිච්ච අය නැද්ද? සුනාමියට බේසමෙන් පාවෙලා ගිහලා පොල් ගා උඩ ඉඳලා ලනු දාලා බාපු අය නැද්ද? ඉන්නවා. ගලේ ගාලවත් මරන්න බෑ. සිල් ඉන්ෂුරන්ස් එකක් ගන්න. අලුත් එකක් මේක. සිල් ඉන්ෂුරන්ස් එක ගන්න ඇල්ලු. කාගේද ආයතනයකට ගිහලා කොළ 25ක් විතර අස්සම් කරලා ජීවිත රක්ෂණයක් ගන්නවලු. ගත්ත වෙලේ ඉඳලා මොනවාරි කැඩුනොත් තමයි දෙන්නේ. බැරි නම් කඩාගෙන හරියෙන්න. ඈ ගලවගෙන ආවොත් මෙච්චරයි, කන කපාගෙන ආවොත් මෙච්චරයි, දත් කඩලා දත හතේ අරන් ආවොත් මෙච්චරයි, ඇඹරිලා ගියොත් මෙච්චරයි කියලා එකක් අදලා තියෙනවා. ඒක ජීවිත රක්ෂණය කියලා කියන්නේ ජීවිතය ආරක්ෂා කරනවා කියන එකනේ. ජීවිතය අනාරක්ෂිත වුණොත් තමයි ගෙවන්නේ. ආරක්ෂා වුණාමනේ ගෙවන්න ඕනේ. රක්ෂණය කියන්නේ ඒකනේ අර්ථය. රක්ෂණය කියන්නේ ආරක්ෂා කරනවා කියන එක. ඉන්ෂුරන්ස් එක දැම්මා අවුරුද්දක් කෙස් කාකටවත් මොකොත් තුන්නේ නැහැ. ආරක්ෂා වුණා. ඒ මනුස්සර ලක්ෂ 10ක් ගෙවන්න ඕනේ. මරුණට පස්සේ ගෙවන්නේ. ඒතකොට ආරක්ෂාව නැති වුණාම ගෙවනවනේ. ඒක රක්ෂණයක් වෙන්නේ කොහමද? ආරක්ෂාවක් වෙන්නේ කොහමද? වචනේ වැරදි. ඒක ලෝකෙට තේරුම් කරපු විදිය වැරදි. යම්කිසි කෙනෙක් ආරක්ෂාවක් දෙනවා නම් ආරක්ෂා වුණොත් කිරිබත්තු යන්න ඕනේ. මං එයාව ආරක්ෂා කරනවා කියලා පොරොන්දු වුණා. අවුරුද්දක් මොකවත් උන්නේ නැහැ. උත්සවයක්. කිරිබත්තු වෙලා කිරිබත් කනවා. ඒ මිනිසයා ඇඹරිලා ගියාලු, අතපය ගැලවිලා ගියාලු. සල්ලි දීලා සතුට වෙනවා. යට ඉන්ෂුරන්ස් හම්බුණා කියලා. මාර වැඩේ. ආරක්ෂාව නැති වෙලානේ. ජීවිතේ නැති වෙලානේ. සැබෑ ජීවිත රක්ෂණය කියන්නේ ඒගොල්ලෝ යම්කිසි කොන්දේසියක අස්සම් කරලා අපි ආරක්ෂා කරන්න පොරොන්දු වුණා නම් උදේ දවල් ඒගොල්ලෝ අපි ළඟ ඉඳලා අපිව රකින්න ඕනේ. ස්වාමීනි, ගස් යන්න එපා, වැටෙන්න පුළුවන්, කොඳු කැඩෙන්න පුළුවන්. ළඟ ඉඳලා කියනවා ස්වාමීනි 80ට වඩා පාගන්න එපා වාහනේ පාලනේ නැහැ, ඇප්පෙන්න පුළුවන්. ස්වාමීනි, පීය ටිකක් කැපෙනවා වැඩි වාගේ, පොඩ්ඩක් ඈතින් කපන්න, ඇඟිල්ල ළඟට පීය ගේන්න එපා, ඇඟිල්ල කැපෙන්න පුළුවන්. පුරුකට 20000ක් ගෙවනවා. බෑ කවදාවත් ඒ 20000ට ගන්න බෑ. මරුණොත් ලක්ෂ 10ක් හම්බෙනවා. කවදාකවත් මට ඒ ලක්ෂ 10 ගන්න බෑ. ඇයි? ළඟ ඉඳලා මාව ආරක්ෂා කරනවා. ඒකටනේ ජීවිත රක්ෂණය කියලා කියන්නේ. ජීවිත රකින්නවා කියලා කියන අර්ථයනේ ඒක තියෙන්නේ. මොකවත් රකින්න නැල්ලු එන ගහලා ගියා දැන් කියලා. ඔය යන්න අරිනවලු. මොනවාර එකක් වුණාට පස්සේ මැරිච්ච ගෙදර කට්ටිය අනිත් අයට සල්ලි ටික දෙනවලු. අර මිනිස්සයා මලානේ. බලන්න කොච්චර මුලාවල් වලට අපි අවු වෙලාද කියලා. සත්වේකට විලි වහන්නනේ හැඳුම් මහන්නේ. අද විලි පේන්න ඇඳුම් මානක මෝස්තරයක් වෙලා නැද්ද? කයේ ඇද විනිවිද පේන විදියට බාහිර මිනිසුන්ට කයේ ස්වභාවය නිවැරදිව දකින්න පුළුවන් විදියට ඉරට තදට අඩ නිරුවතට මහාන එක අඳින එක හැඳගෙන ලැජ්ජ නැතුව පාර යන එක අද මෝස්තරයක් වෙලා නැද්ද? කවුද මේකට අනුමැතිය දුන්නේ? කතක් පෑරගෙන ගියොත් සිර දඬුවම් ලැබිය යුතු බරපතල වරදක්. පෑරගෙන යන තත්ත්වයට හැඳගෙන ගියපු එක එල්ලුම් ගහේ එල්ලන තරම් වරදක්. ඇයි එහෙම නීතියක් නැද්ද රටේ? වෙරි බීලා රිය පදවන එක රිය බලපත්‍රය අවලංගු කරන්න තරම් බරපතල වරදක්. බීලා රිය පදවන්න තැබෑරුම් ඇදලා වෙරි විකුණපු එක එල්ලුම් ගහේ එල්ලන්න තරම් වරදක්. ඇයි ඒවා තේරෙන්නේ නැහැ මිනිසුන්ට? අපිම ඔක්කොම පරිහානියටපත් කරලා තින්නේ.
වෙරි බීලා අරිය පැදවුවොත් ලයිට් කණුව ඇප්පෙනවා කියලා මම දන්නේ දැනගෙන තමයි බිව්වේ. නොදැනුවත්ව බිව්වා. ස්වාමිනේ දබෑරුම ළඟින් යනකොට මම දන්නෙත් නෑ අතර කවුළු අස්සෙන් ගිහිල්ලා අර බෝතලේ අරගෙන මූඩිය කටෙන් අපලා ස්වාමිනේ මම දන්නෙත් නෑනේ මේක පෙවිලානේ. ඊට පස්සේ පුදුම වැඩේ කියන්නේ සාක්කුවේ තිබිච්ච සල්ලි ටික අරගෙන අර කවුලෙන් ඇතුළට විසිකලානේ මම වැඩිපුර ගියාද මොන කොළ ගියාද කියලා මම දන්නෙත් නෑනේ ස්වාමිනේ. මාර වැඩේ. ඊට පස්සේ ස්වාමිනේ දොර කොහොම හරියද දන්නේ නැහැ. කොහොම හරි මම වාහනේ ඇතුළට ගිහිල්ලානේ. ලොක්ක කැරිය කොහමද? ඒක තමයි මම තාම කල්පනා කරන්නේ. ඒක ඈකුත් නැහැ, ඒක අතකුත් නැහැ. මේ ඇරිච්ච වෙලෙන්ද කල්පනා කරේ කොහමද මම වාහනේ දොර ඇරියේ කියලා. ඊට පස්සේ දන්නේම නැතුව වාහනේ පැදගෙන ගිහිල්ලානේ මං. කොහාටද ගියේ? මම දන්නේ නැනේ ස්වාමිනේ. ඇයි ගෙදර ඇඩ්‍රස් එක මතක නැහැ මට. එන කොහාටද ගියේ? දන්නේ නැහැ ස්වාමිනේ. හැරිලා බලනකොට හොස්පිටල් එකේ ඉන්න හැමෝම මට සුප් පොවනවා, පළතුරු කවනවා, හරි මාදරෙන් බලා ගන්නවා. මං ඇහුවා මං කොහෙන්ද හම්බ වුනේ කියලා. ඒගොල්ලොත් කියලා දන්නේ නැහැ ඇම්බුලන්ස් එකෙන් තමයි ගෙනාවේ කියලා පොඩ්ඩක් ඉන්න ඩ්‍රයිවර්ගෙන් ආලා කියන්නම් කියලා. කවුරුත් දන්නේ නැහැ ස්වාමිනේ. මොකද්ද උනේ මට කියලා අහනවා. එහෙම වෙන්න පුළුවන්ද? එහෙම වෙන්න පුළුවන්ද? හරි කමන්නේ මිනිස්සු වයසට යනවා ලෙඩ වෙනවා ජරාවටපත් වෙනවා මැරෙනවා මේක දන්නේ නැතුව කසාද බැන්දා. හරි කමන්නේ නොදැනුවත් වුණා කියමුකෝ. දරුවා 4 දෙනෙක් නොදැනුවත් හම්බුණාද? වැස්සට වැටුණා. පුදුම කතාවක් මේක. හැමදේම දැනුවත්ව තමයි වෙලා තියෙන්නේ. මිනිස්සු දැනුවත්ව තමයි වැරදි කරන්නේ. දැනුවත්ව තමයි කෙලෙස් නඩත්තු කරන්නේ. එළියට යන්න කලින් ඒ කාන්තාව දන්නවා මම මේ හැඳගෙන ඉන්න හැඳුම දකින්න හැම පිරිමියෙකුටම රාගය හැදෙනවා. මා කෙරේ අවදානම ඇති වෙනවා. තමන්ගේ බිරිඳ ළඟ ඉන්නකොටත් ඕනකට වඩා උවමනාවේ මහදියා බලනවා. එහෙම මහදියා බලන බව බිරිඳ බලන් ඉන්නවා. ඒ මොහොතේ ඉඳලා මේ මිනිස්සයා හරිම රාගික අසත්පුරුෂයෙක් කියලා ඒ ඥාන මනුස්සයා මිනිහත් එක්ක ගැටෙනවා. පෞල් ජීවිත පවා අවුල්. යටත් වෙන්න කැමති නෑනේ. ඒකේ දොස් සාන්න කැමතිත් නෑනේ, පිළිගන්නෙත් නෑනේ. එයාට මෙයා ගැටෙනවා, මෙයාට මෙයා ගැටෙනවා. මේ ආක යන මගේ කලිසමක් නිසා. මම ලේන්සුවක් ඇඳගෙන පාරේ ගියා. ඒ ලේන්සුවෙන් වෙච්ච දේවල් පෞල් 100කට වඩා අනාථ වෙලා. රාගය ඉවස ගන්න බැරුව බාලයෝ අපචාර වලටපත් කරලා මම තමයි රාගය අවුස්සලා තින්නේ. එයා දන්නේ නැද්ද එළියට බයිනකොට මේ ඇඳගෙන ඉන්න විදිය කැතයි කියලා? තාත්තගෙන් ආන්නකෝ. තාත්තේ මේ ඇඳුම කොහමද පාර යන පුතේ? ඔයා මගේ දුව මටත් රාගික සිතිවිලි එනවා පුතේ. තාත්තට සිතිවිලි එනවලු. එතන අනුන් ගැන මොන කතාවද? අම්මා දන්නේ දුව මේ විදිහට ගියාම බොහෝ දුරට එන්නේ නැහැ අප දෙන්න පොලිසියට යන්න වෙයි කියලා අම්මා දන්නේ. ඉතින් අපිනේ පරිසරය විනාශ කරලා තියෙන්නේ. ලෝකය විනාශ කරලා තියෙන්නේ. සියලු සත්වයන්ගේ පරිහානියට හේතු හදලා තියෙන්නේ. ඔක්කොම ටික අපි හදලා ආණ්ඩුවට බයිනවා. පුදුම වැඩේ. ආණ්ඩුවෙන් ඇවිල්ලා නිවැරදි කරන්න ඕනේ. ඇඳුම් අන්දලා, පවුඩර් ගාලා, සූප්වෙන් කිරි බෝතල් පොවලා, කොණ්ඩේ පීරලා පුතේ පිළිවෙලට යන්න කියලා ආණ්ඩුවෙන් කියන්න ඕනේ. බබ්බු ඉන්න රටන් ඒ බබ්බු බලා ගන්න ආය තමයි එන රටේ රජුරෝ. රටක රජුරුවෙක් පාල වෙන්නේ ආය වැඩේ කරන්න නෙමෙයි. බබ්බු විතර නම් ඉන්නේ රටක. ඒ රටට රජුරුවෙක් අවශ්‍ය නැහැ. අවශ්‍ය නැහැ. ළමා නිවාසයක් තමයි අවශ්‍ය. ඒ රට ළමා නිවාසයක් කරුවාම පාලකයෙක් හිටියාම ඇති. වෙලාවට කණ්ඩ බොණ්ඩ දීලා අඳුන් ටික දීලා බලාගන්න එකනේ. එහෙම නෙමෙයි නම් අපි බෝධිසත්වරු නම් තුන්තරා බෝධියක් පතනවා නම් සියලු සංස්කාරය දුකයි කියලා දැනගෙන තේරුම් අරගෙන නිදාස් වෙන්න උත්සාහ කරනවා නම් ආය කෙනෙක් අවශ්‍ය නැහැ. රටේ රජුරයල් අපි හදන්න අවශ්‍ය නැහැ. අපි ප්‍රතිපත්තිගරුක වෙනවා. අපේ අඩුපාඩු ටික අපි හදනවා. මුළු රටම අපි හරහා ඇදෙන තැන අපි බලන් ඉන්නවා. දියසෙන් කුමාරයා ආවොත් රිටර්න් ටිකට් එක දාලා දෙනවා. යන්න අපිට මේ සෑහෙන වැඩ තියෙනවා. බොරුවට මෙතනට ඇවිල්ලා රිටර්න් ටිකට් එක දාලා දෙනවා. අපිට හැදෙන්න බැරි නම් මේ ලෝකෙට කවුරු පාල වුණත් බුදුරජාණන් වහන්සේ පාල වුණත් ඇදෙන්නේ නැහැ රට. ඇයි
අපි ඇදෙන්නේ නැහනේ, කැමති නැහනේ. එහෙනම් ඒකපුද්ගල සීලය තුල, ඒකපුද්ගල සමගිය තුල, ඒකපුද්ගල ප්‍රතිපත්තිය තුල මේ විශ්වය නිවැරදි කරන්න පුළුවන්. භික්ෂුන් වහන්සේලා වශයෙන් අපි නිවැරදි වෙමු. ඒ ආදර්ශය ලෝකෙට දෙමු. ලෝකෙම නිවැරදි කරමු. බුදුරජාණන් වහන්සේගේ ප්‍රතිපත්තිය මුළු ලෝකෙටම ස්ථාපනය කරමු. කය යනු ජීවිත ආසාවයි. ප්‍රාණයයි කයයි එකතු වීමෙන් අටගත් පැවැත්ම කය ලෙස හැඳින්වේ. ප්‍රාණයයි කයයි එකතු වී ඇති කරපු මුලාව ජීවිතය නම් වේ. මෙන්න මේක තේරුම් අරගෙන ඒ මුලාව නඩත්තු කරන්න එපා. ජීවිතය ආරක්ෂා කරන්න උත්සාහ කරන්න එපා. ජීවිතය පෝෂණය කරන්න උත්සාහ කරන්න එපා. ජීවිතය පවත්වන්න වෑයම් කරන්න එපා. කයක් නැත්තම් ඒ කයට සත්‍ය පුද්ගලෙක් නැත්තම් ජීවිතයක් කොහොමදවත් තියෙන්න බෑ. නැති එකක් ඇතයි කියන විශ්වාසය තුළ ඒ දෘෂ්ටියට ශක්තිය එකතු කරන්න එපා. ඒක නැහැ කියන එකට අවශ්‍ය තොරතුරු එකතු කරලා ඒ දෘෂ්ටිය අඩපණ කරන්න, දුර්වල කරන්න, නිරෝධ කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.